මං වගකීමෙන් කියන්නේ වැල්ලවාය සභාපතිතුමාගේ දෙබර අර කියන්නේ මං මහ ඇමති හිටියා, මට මොනරාගලත් ඒ කාලේ අයිති වෙනවනේ. ඒ නිසා මං වගකීමෙන් තමයි මෙතෙන්ට මං ඇවිල්ලා කියන්නේ, නැත්නම් වගකීම් විරහිත දේවල් මං කවදාකවත් මේ පාර්ලිමේන්තුවේ කියන්නේ නෑ. නියෝජ්‍ය කතානායකතුමනි, මං මේ තාම හොයනවා චාමර සම්පත් මන්ත්‍රීතුමා මීඩියේෂන් ඇක්ට් එක ගැන කිව්ව මොනවා හරි කාරණා ඒ කතාව ඇතුළේ තියෙනවද කියලා බලන්න. ඉතින් ඒක කෙසේ වෙතත් එතුමා මේ කතාව අතරතුරදී කිව්වා මේ පාර්ලිමේන්තුවේ කවදාකවත් වගකීම් විරහිත ප්‍රකාශයක් තමන් කරලා නැහැයි කියලා. මං හිතන්නේ මේ පාර්ලිමේන්තුවේ වගකීම් විරහිත ප්‍රකාශ කරලා තියෙන රෙකෝඩ් එක තියෙන රෙකෝඩ් එකේ උඩින්ම නම ඇත්තේ චාමර සම්පත් මන්ත්‍රීතුමාගේ. හරි. ඒක එසේ වෙතත් අද දවසේ අපි හරි, හරි. Okay, Honorable Chamara Sampath. මම Take 30 seconds. මන්ත්‍රීතුමිය ගැන මං නීතිඥතුමියක්, එතුමිය නීතිඥතුමියක් පුත්තලමේ. ඉතින් මං එතුමියට කියනවා ඔබතුමිය නම නොකිය මට කියන්න, මොකද නැත්තම් මං දිගටම පොයින්ට් ඔෆ් ඕඩර් ගන්න. පොඩ්ඩක් ඒක ඉගෙන ගන්න. ඒ ඇති මං. හරි, Honorable Hiruni Wijesinghe, you may continue. ඒක ප්‍රශ්නයක් නෑ. ඉතින් ඔබතුමාගේ නම මෙන්ෂන් කරලාම තමයි ඉතින් කියන්න ඕනේ. මේ නැගිට්ටට ප්‍රශ්නයක් නෑ. අපිට ආණ්ඩු පක්ෂයේ තියෙන අපිට වෙලාව ලබා ගන්න පුළුවන්..